ගල මතු පිට මල පිපෙන්න මල වට බඹ රිඳු නටන්න වැහි වැහැලා ගඟ පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න. වෙස්ස පෑවුවට පස්සේ ආයි බීට් එක අඩු වෙනවා. ගලා හැලෙන වැහි වතුර වගේ උඹ හිනා වෙයන් කළු හිනා වෙයන් වෙලා මගේ හිත හිනාවකින් තව හිනා වෙයන් කළු හිනා වෙයන් හිනා වෙයන් කළු හිනා වෙයන්. ගෙදර ගිහින් අහලා බලන්න. මේකේ තේරුම ගෑණි මිනිහයි කසාද බැඳු ජෝඩුව පාරේ යනකොට පිරිමින්ට ඉතින් එහෙමනේ, ඉතින් පාරේ යනකොට වෙන ලස්සන කෙල්ලෙක් ගියාලු ඌ පහු කරගෙන. එහෙම යන ගමන් හිටිය එක අද හැරිලා බැලුවා. ගෑණි මේක දැක්කා. මුකුත් ඒ වෙලාවේ කිව්වේ නෑ. ගෙදර ආවා. වහපන් දොර. කියන්න ගත්තා. ඒ කියන්න ගත්ත එක තමා තියෙන්නේ. පිපුණු තිසරුන් මගදී දුටු වෙයි. තිසරු කියලා සාහිත්‍ය සමාන කරන්නේ පියයුරු වලට. තරුණ වයසේ ඉන්න කෙල්ලන්ගෙන් දැක්කත් ඇති උඹට නේද? වෙස්සයි. බැලුණු ඒ උකුල්. ඒ උකුල් උකුල්. පද්ද පද්ද යනකොට උඹ පස්ස දිහාම බලනවා නේද? නොදැක කොහොමයි බලන්න නැතුව ඉන්න බෑ උඹට නේ. පිරිමි ඔහොමයි. උඹ විතර නෙමෙයි පිරිමි ඔක්කොම එකයි. ගෑනු ඔහොම කියනවා. ඉතින් හැමෝම එකයි. හරිද? පිරිමි ඔහොමයි. මුගුර නරකයි කියලා එකෙන් මයින් කරගන්න ඕනේ. මුගුර මීන් පොල්ල. නරකයි. උකස් දුන් හර්දේ නුඹට මම උඹ වෙනුවෙන් මගේ මුළු ජීවිතේම හදවතම උකස් කළා. උඹත් එක්ක උකස් කරලයි මම මේ ආවේ උඹත් එක්ක ආදරය කළේ. හැබැයි උඹ එහෙම නෙවෙයි. මොකද කරලා තියෙන්නේ? උකස් දුන් හර්දේ නුඹට මම උඹ.